හොඳයි සුබ දවසක් වේවා හැමෝටම. ඔයා මේක තුල ඉන්නේ UGuide Engineering YouTube channel එකේ FluidSim tutorials video series එකේ තවත් එක වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ Electro Pneumatics circuit වලදී on delay සහ off delay timers use කරන්නේ කොහොමද කියලා. හරි වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම අපි සුපුරුදු විදිහට මේ වගේ අලුත් worksheet එකක් ගන්නවා. pneumatic circuit එක අඳින්න මට ඕන වෙනවා compressed air supply එකක්, double acting cylinder එකක්, 5x2 directional control valve එකක් ඕන වෙනවා. මම මේ ටික කනෙක්ට් කරගන්නවා මේ විදිහට. ඔයා මගේ FluidSim video series එක follow කරපු කෙනෙක් නම් ඔයාලට මේ pneumatic circuit අඳින එක ලොකු දෙයක් නෙමෙයි. හරි ඒ විදිහට කනෙක්ට් කරගත්ත pneumatic circuit එක තමයි මේ තියෙන්නේ. මම මේ valve එක configure කරා එක පැත්තක් solenoid එකක් විදිහටත් අනිත් පැත්ත එක spring return විදිහටත්. solenoid එක මම නම් කරා L1 solenoid 1 කියලා. ඒ කියලා ඔයගොල්ලන්ට පස්සේ තේරෙයි. ඊළඟට මම යන්නේ මේකට අදාළ electrical circuit එක අඳින්න. electrical circuit එක අඳින්න මම මෙතන electrical controls වලට ගිහිල්ලා power supply එකක් ගන්නවා 0 volt 24 volts. මට ආයෙ ඕන වෙනවා detent switch එකක්. මම මෙතනින් ගිහිල්ලා detent switch make සහ detent switch break කියලා දෙකක් ගන්නවා. මේ detent switch break එක මම නම් කරගන්නවා emergency එකක් විදියට. detent switch make එක මම නම් කරගන්නවා start switch එකක් විදියට ST කියලා. ඊට පස්සේ මට ඕන වෙනවා make switch එකක්, valve solenoid එකක්. මම මෙතනින් valve solenoid එකක් ගන්නවා. මේ valve solenoid එකත් මම solenoid 1 කියලා නම් කරගන්නවා. එතකොට තමයි මේ electrical circuit එක සහ pneumatic circuit එක අතර communication එක වෙන්නේ. මෙතන electrical circuit එකේ solenoid 1 එක actuate වෙද්දි මෙතන pneumatic circuit එකේ solenoid 1 එකත් actuate වෙනවා. ඊට පස්සේ මම ගන්නවා on delay time එකක්. මේකේ තියෙන්නේ relay with on delay කියලා. මම මේක නම් කරගන්නවා RON කියලා. ඒ කියන්නේ relay with on delay කියන එකෙන් RON කියලා මම නම් කරගන්නවා. ඒකම මම මේ make switch එකටත් ඒ නමම දෙනවා RON. මේ circuit එකත් මම connect කරගන්නවා. ඒ විදිහට connect කරගත්ත electrical circuit එක තමයි මේ තියෙන්නේ. හරි. දැන් අපි බලමු මොකද්ද මේ on delay time එකක් කියන්නේ කියලා. on delay time එකක් කියන්නේ ඒ time එක හරහා signal එකක් pass වුණාම pass වුණ ගමන් එයා on වෙන්නේ නැහැ. time එක on වෙන්නේ අපි preset කරපු time value එකෙන් පස්සේ. මම මේක උඩ double click කරලා මගේ time value එක 8යි කියලා configure කරනවා. එතකොට ඔයාලට පේනවා මේ කොටුව ඇතුලේ 8ක් කියලා වැටිලා තියෙනවා. දැන් බලමු අපි මේ circuit එක simulate කරලා on delay time එකකින් මොකද්ද වෙන්නේ කියලා. මම මෙහෙම simulate කරනවා. ඊට පස්සේ මම මෙතන start switch එක on කරනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන time value එකක් count කරනවා. ඒ value එක 0 වෙච්ච ගමන් මේක හරහා මේ timer එක on වෙලා මෙන්න මේ make switch එක හරහා solenoid 1 එක actuate වෙනවා. solenoid 1 එක actuate වුණාට පස්සේ මෙන්න මෙතනින් spool එක දකුණු පැත්තට shift වෙලා මේ actuate එක on වෙනවා. ඊට පස්සේ මම මේ start switch එක off කරනවා. ආපහු retract වෙනවා. මොකද මේ spring එකෙන් ආපහු retract කරනවා. start එක ගහුවම තප්පර 8ක් count කරලා ඉවරලා තමයි time එක on වෙන්නේ. on වෙන එක delay වෙන එක on delay timers. ඒක තමයි මට මේකෙන් කියන්න ඕනේ උනේ. ඊට පස්සේ අපි බලමු කොහොමද off delay time එකක් වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ මම මේ T on කියන එක replace කරගන්නවා off delay timer එකකින්. මම මෙයාගේ time value එක තප්පර 7ක් කියලා දාන්න. මම මේව label කරන්නම් R off කියලා. make switch එකත් මම R off කියලා නම් කරන්න. දැන් බලමු අපි මොකද්ද මේ off delay time එකකින් වෙන්නේ කියලා. මම මෙතන simulate කරනවා. simulate කළා හොඳට බලන්න මේ time value එක 7යි කියලා තියෙන්නේ. මම මෙතන start switch එක on කරනවත් එක්කම මේ time එක on වෙලා මේ solenoid එක හරහා current එක pass වෙනවා. දැන් අර time value එක count වෙන්නවත් මොකුත් නැහැ. එයි මේ off delay time එකක් කියන්නේ off වෙන්නේ delay එකක් තියලා. on කරපු ගමන් on වෙනවා. off වෙන්නේ
අපි ටයිම් එකේ සෙට් කරපු ප්‍රීසෙට් වැලියු එක කවුන්ට් කරාට පස්සේ දැන් මම මේක ඕෆ් කරපුවම ඔයාලට පේනවා ටයිම් වැලියු එක කවුන්ට් වෙනවා. කවුන්ට් වෙලා 0 වුණාට පස්සේ මෙන්න මේ සිස්ටම් එක ඕෆ් වෙනවා. ඔයගොල්ලෝ දැක්කා සිලින්ඩර් එක රිට්‍රැක්ට් වුණා. මෙන්න මේ සිද්ධිය තමයි on delay සහ off delay timers වලින් වෙන්නේ. on delay කිව්වොත් on වෙන එක delay වෙනවා, off delay කිව්වොත් off වෙන එක delay වෙනවා. හරි අදට වීඩියෝ එක එච්චරයි. මීට අමතරව මම counters සහ magnetic proximity sensors පාවිච්චි කරලා electro pneumatics එකත් අඳින විදිහ ගැන වීඩියෝ කීපයක් කරලා දෙනවා. ඒවත් බලන්න කියලා මතක් කරනවා. තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් ගිහිල්ලා subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා අනිවාර්යයෙන්ම. වීඩියෝ එක like කරන්න, හොඳ නරක පල්ලෙහෙන් comment කරන්න. ඉගෙන ගන්න කැමති ඔයා වගේ තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. පරිස්සමෙන් ඉන්න ගිහිල්ලා එන්නම්. තෙරුවන් සරණයි.